සමහර ඉලන්දාරි ඉන්නවා උජාරුවට කියනවා මං මේ වෙනකොට කෙල්ලෝ මෙච්චරක් එක්ක යාළු වෙලා ඉන්නවා. හිටියා. කෙල්ලෝ කියනවා මං මෙච්චර වෙනකොට කොල්ලෝ මෙච්චරත් එක්ක යාළු වෙලා හිටියා කියලා. හරි අහිංසක ගුණවත් කෙල්ලෙක් ඔය විදියට අතෑරලා ඒ කෙල්ල හිතෙන් හුල්ලපු දවසට අර කොල්ලට සාපේ වදිනවා සසරටම. සමහර අහිංසක කෙල්ලෝ ඉන්නවා. ජීවිතේ දෙවෙනි තැන ඒ කෙල්ලගේ පවිත්‍රතාවය, පිරිසුදුකම, ඒ කෙල්ලගේ චරිතය පළවෙනි තැනට දාගෙන යසෝදරාවක් වගේ ගුණ පුරුදු කරන්න ආස කෙල්ලෝ ඉන්නවා. කර්මානුරූපව යම් යම් බැඳීම් ප්‍රේමයන් හට ගන්නවා. ඒ මුල් කරගෙන කවුරු හරි කෙනෙක් ඈව ගොදුරු කරගත්තොත්, ඈව විනාශ කළොත්, ඒ කර්මය එයාට පෙරලිලා එනවා. හේතුව ඒ සල්ලාලයාට ඒක පෙරලා එන්නේ අර අහිංසක කෙල්ලගේ ගුණය වැඩි නිසා..